යාළුවනේ කොහොමද ඉතින්? අද අපි ගේන වෙනස්ම වීඩියෝ එකක්. අද අපි අන්බොක්ස් කරන්න යන්නේ මෙන්න මේ S-554 කියන එක. තමයි අපි අන්බොක්ස් කරන්න යන්නේ 554 කියන එක. මේක JEDEL එකේ ප්‍රොඩක්ට් එකක්. මේක ස්පීකර් එකක්. මේක සාමාන්‍ය දැන් ඕගොල්ලන්ට මේ දවස්වල 2600ක් 1600ක ප්‍රමාණයට ගන්න පුළුවන්. මම මේක ගත්තේ 1600ට ගත්තේ. හරි. අපි බලමු මේක ඉතින් කොහොමද අන්බොක්ස් එක්ස්පීරියන්ස් එකක් කියලා. මේක ලොකු එක්ස්පීරියන්ස් එකක් නෑ. මේක මොකද විදිහට අපිට ගැලවෙම බොක්ස් එකේ කිසිම දෙයක් පේන්නේ නෑ. හරි. දැන් මම ඔයාලට පෙන්නන්නම් විශේෂ හැටින්ද. එවන්න කිසිම හැබැයි ස්පීකර් එක නම් සුපිරි කියන්න ඕනේ. ඒගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා රේන්බෝ ලයිටින් දෙනවා කියලා. මේක RGB ලයිට් තියෙනවා. ඒ වගේම සෙන්ටිමීටර් 100ක් තියෙනවා කියලා කියන කේබල් එක. ඒ වගේම මේක USB පාසුකම එක ලබා දෙනවා. ඒ වගේම අල්ටිමේට් සවුන්ඩ්ස් කියලා මේක ඒගොල්ලෝ සවුන්ඩ් සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ උඩ ඊට පස්සට බලමු. ඊට පස්සට ගියාට පස්සේ එච්චර ලොකු දෙයක් නැහැ. මෙතන විස්තර වගේක් දාලා තියෙනවා. USB color lighting speaker කියලා. ඊට පස්සේ මේගොල්ලෝ කියන විදිහට මේකේ සබ්වූෆර් එකක් වගේ අපිට එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් බේස් එක්ස්පීරියන්ස් එක. ඇත්තටම කිව්වොත් ඒක ඇත්තම කතාව අපිට ඒ වගේ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්. මේ ඉතින් මගේ පරණ ගත්තේ රුපියල් 600ට ගත්ත නිකන් නෝමල් ස්පීකරයක්. මම ඒක පොඩ්ඩක් පෙන්නන්නම්. මේ තියෙන්නේ මගේ පරණ ස්පීකරේ. මේක ඇත්තටම කිව්වොත් සවුන්ඩ් මදි. කනගාටු කියන්න ඕන ෆුල් වැඩි කරත්. ඒත් දැන් මම ගත්ත එකේ මේ අලුතෙන් ගෙන ආපු ප්‍රොඩක්ට් එකේ එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. සුපිරි කිව්වොත් සුපිරි. අපි බලමු එන මේක මම තාම මේවා ගලවලත් නැහැ. ගෙනල්ලත් තාම පැය ගාණක් වගේ වෙන්නේ. හරි. පොඩ්ඩක් එක ගන්න එදිට. වැරදික මදි මේ ටාස්ෙන් අසින් දාලා තියෙන හින්දා. ටිකක් බරයි. ලොකු බරක් දෙනවා. ඒ වගේම සයිස් එකෙන් ටිකක් විතර ලොකුයි. ඕගොල්ලන්ට පේනවා දැක්ක ගමන්ම. අනික RGB සිස්ටම් එක ඕගොල්ලෝ මේක පේනවා. ඇත්තම ගොඩක් හොඳ RGB සිස්ටම් එක. මෙන්න මේකෙම තව ගොඩක් දෙයක් තියෙනවා. දැන් මේක නම් S 55 554නේ. ඒක තව තියෙනවා 553 කියලා එකක් තිබ්බා මට මතක විදිහට. ඒක මේකේ RGB මෙන්න මේ කොටස නැහැ. මෙන්න මේ මෙන්න මේ ටික විතරයි තියෙන්නේ. ඒක RGB කොටස අඩුයි. මම වැඩි RGB වලට මොකද දක්වන හින්දා මම ඒක RGB ගත්තා. මෙතන පිටිපස්ස අපි මේක විශේෂත්වය තමයි මේ විදිහට තමයි ස්පීකර් එකේ තියෙන්නේ. ඉස්සරහා තමයි ලස්සන තියෙන්නේ. ඇත්තටම ගොඩක් සවුන්ඩ් තියෙනවා මේක. ඊට පස්සේ මම මේක අරන් ගලවලා පෙන්නනවා ඔයගොල්ලන්ට. අපි දැන් ගලව ගත්තා ස්පීකර් එක. අපි ගමු ස්පීකර් කේබල් එක. හරි. ඔයගොල්ලන්ට පේනවාද මේක සවුන්ඩ් අපිට වැඩි ගන්න අඩු ගන්න මෙතන ඒක ලොකු පහසුකමක් දීලා තියෙනවා. ලොකුවට ඒක හයිලයිට් කරලා තියෙනවා. අපිට මේක සවුන්ඩ් වැඩි ගන්න අඩු ගන්න එහෙම පුළුවන්. මම මේක ෆුල් වැඩි කරලා තියෙනවා. මම දැන් ගැලවුවට පස්සේ එච්චර ලොකු දෙයක් නැහැ මේක බලාගන්න. ඊට පස්සේ මේ විදිහට ෆොල් එක තියෙනවා. අපි දැන් බලමු අපේ නෝමල් එකේ සවුන්ඩ් සහ මේකේ සවුන්ඩ් එක. අපි දැන් මුලින්ම ක්ලක් කරගමු නෝමල් එකට. මොකද අපිට දැන් දැනගන්න බෑ මොකද්ද හරියටම සවුන්ඩ් තියෙන්නේ නැද්ද කියලා. හරි. අපි මං අර එනම් ප්ලග් කරගන්නවා අපේ නෝමල් ස්පීකරේ. මේක පැත්තක තියාගන්න මේ විදිහට. වෙන මේ RGB ලයිට් පත්තු වෙන්නේ නැහැ. ඒකම ඕන හොයාගන්න ඕන මොකක්ද ඒක වැඩ කරන්නේ කියලා. හරි. ඕකේ ෆුල් වැඩි කරමු. හරි. ඔන්න දැන් මම මේ විදිහට අර කලින් දාපු සින්දුව මම දාන්නම් නැත්තම් ඔකට හොයාගන්න බැරි හින්දා ඕන වෙන විතර ෆුල් වැඩි කරනවා දැන් මම.
හරි ඔයගොල්ලෝ දකින්න ඇති ඒකේ සවුන්ඩ් එක ඇත්තම මදි. මොකද ඒක මෙතන ස්පීකරෙන් තේරෙනවා. ස්පීකර් අඩු ගන්න හෙල්ලෙන්නේවත් නැහැ. ගැස්සෙන්නේවත් නැහැ. කිසිම ভাইබ්‍රේෂන් එකක්වත් නැහැ ඒකේ. ඔන්න මම ඒක ප්ලග් එකෙන් අයින් කර ගන්නවා, ගලව ගන්නවා. ඊට පස්සේ මගේ RGB ගේමින් වෙන්නේ නැහැ ඉතින්. RGB ස්පීකර් මම මෙතන කනෙක්ට් කර ගන්නවා. හරි ඔන්න යාළුවනේ මම ඒක කනෙක්ට් කරගත්තා. දැන් ඔයාලට පේනවා මේක RGB සිස්ටම් එකක් පත් වෙනවා. දැන් අපි බලමු මේකේ සවුන්ඩ් එක අරක වගේ කොහොමද කියලා. ඔයගොල්ලෝ පොරන මම මෙතන පෙන්නන්න මම කිසිම වෙනස් කීමක් කරන්නේ නැහැ. අර විදිහටම ඒ සින්දුවම මම මෙතනට සද්දේ ෆුල් වැඩි කරලා අර කලින් එක වගේම ප්ලේ කරනවා. හරි. ඊට පස්සේ මෙතන මම අඩු කරලා තිබ්බා. මේ පැත්තට කරාම අඩු වෙන මෙතන කරා වැඩි වෙනවා. ඕකට පිට මේක සබ්වූෆර් බේස් එක හොඳට ඇහෙනවා.